අයිබෝන් ඉතින් අපි අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ෂෙෆ් බ්ලොග් YouTube channel එකට. ඉතින් අපි දැන් ගොඩක් මේ දවස්වල cooking technique කතා කරනවා. ඉතින් අද අපි තෝරගත්තේ ඊළඟ cooking technique එක විදිහට stew කියන එක ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඔයාලා ගෙදර හදනවා. ඉතින් ඒ කොහොම වුණත් අපි යුරෝපියන් ස්ටයිල් එකට stew එකක් රස cream base එකක් පාවිච්චි කරලා එහෙම නැත්නම් මම ඔයාලට මගේ දෙවෙනි වීඩියෝ එකෙන් කියලා දීපු විදිහට cream sauce එක පාවිච්චි කරලා bechamel sauce එක පාවිච්චි කරලා රස විදිහට stew එක හදා ගන්න ආකාරය තමයි මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ stew එකේදී stew එකේ කියන්නේ ඒක slow cooking technique එකක්. ඒකට ටිකක් වෙලාවක් යනවා cook කරන්න. ඒ වගේම තමයි ඒකේ sauce එක හොඳට bind වෙලා ඝනකම sauce එකක් තියෙන්න ඕන. හොඳට chicken කෑල්ල bind වෙලා රස විදිහට අපි ගන්නකොට ඒක creamy වෙන්න තියෙන්න ඕන sauce එක. ඉතින් ඒ විදිහට අපි මේ ටෙක්නික් පාවිච්චි කරලා ඔයාලට හරි ආකාරයෙන්ම කියලා දෙනවා කොහොමද මේ දේවල් කරන්න කියලා. ඉතින් ඔයාලා දිගටම අපිත් එක්ක රැඳී ඉන්න. අපිව subscribe කරන්න. ඉතින් ඔයාලට අලුත් වීඩියෝ අපේ ගෙන්න ගන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එක දිගටම යනවා. ඉතින් ඒක නිසා ඔයාලට කිසිම දෙයකට බය වෙන්න එපා. වීඩියෝ එකක් පොඩ්ඩක් පරක් වුණා කියලා. එහෙම නෙවෙයි අපිත් කාර්යබහුලයි. ඒ නිසා ඉතින් සමහර වෙලාවට වීඩියෝ අප්ලෝඩ් කරන්න ටික කාලයක් ගත වෙනවා. ඉතින් කොහොම වුණත් අපි අපේ මේ ප්‍රෝග්‍රෑම් එකේ step by step ඔයාලට හැමදේම කියලා දෙනවා. අපි දැන් ඔයාලට vegetable cutting technique කියලා දුන්නා. ඊට පස්සේ cooking technique වල දැන් අපි ඉන්නේ. ඉතින් ඔයාලට දෙයක් පරණ දෙයක් එහෙම බලා ගන්න ඕන නම් සමහරවිට මම කපන vegetable එකක් කට් එකක් කියලා දුන්නේ නැත්නම් ඔයාලට බලන්න පුළුවන්. මගේ පළවෙනි වීඩියෝ එකට ගිහිල්ලා ඒකේ තියෙනවා කොහොමද basic vegetable cutting කියන එක. ඉතින් අපි සමහරවිට කැරට් කෑල්ලක් කපනකොට ඒක ඩයිස් එකක් විදිහට කපනකොට කොහොමද ඒක කපා ගන්න කියලා ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ පරණ වීඩියෝ බලලා ඒ වගේම ඔයාලට දිගටම ඉගෙන ගන්න පුළුවන්. මොකෝ මේක එකම ජාලයක් විදිහට තමයි අපි මේ ප්‍රෝග්‍රෑම් එක කරගෙන යන්නේ. ඉතින් ඔයාලට අලුත් දේවල් හුඟක් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එhmenan අපි කියලා බලමු කොහොමද අපේ stew එක හදාගන්නේ කියලා.
හරි එහෙමනම් ඔයාලා දැක්කා කොහොමද අපි මේ ස්ටූ එක හදාගත්තේ කියලා. ඉතින් ඔයාලට මේ ක්‍රීම් බේස් එක නැති වුණාට ඔයාලට මම කියලා දීලා දෙනවා වෙල්ලුටේ සෝස් එක හදන විදිය. ඒක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම ටොමාටෝ සෝස් එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒවා පාවිච්චි කරලා ඔයාලට කැමති විදිහට මේක ක්‍රියේට් කරගන්න පුළුවන්. මම මේ මූලික දේ ඔයාලට කියලා දුන්නේ කොහොමද මේ ටෙක්නික් එකත් එක්ක අපි මේක කුක් කරන්න කියලා. ඉතින් මේක හරිම රසයි. ඔයාලට try කරන්න පුළුවන් රස ක්‍රීමි මෂ්රූම් උත් එක්ක ඔයාලට මේක ඔයාලගේ පොඩ්ඩක් දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් පාස්ටා එකක් එක්ක උනත් ඔයාලට දෙන්න පුළුවන් පොලෙන්තා වගේ දෙයක් එක්ක ඒ වගේම රයිස් එකක් එක්ක උනත් මේ දේ සර්ව් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මේකට පොටැටෝ ඇඩ් කරගන්නත් පුළුවන්. ඕන ඔයාලා කැමති ভেජිටබල් జాතියක් ඇඩ් කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් green color වගේ වෙන color වගේ vegetable add කරනකොට පොඩ්ඩක් ඔයගොල්ලෝ වෙනම blanch කරලා අන්තිම මොහොතේ add කරගන්න. නැත්නම් ඔයාලගේ dish එකේ color එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙලා ඉතින් අපි මේ dish එක රස බලමු කොහොමද කියලා. wow really nice. ඔයාලා ගෙදර try කරලා බලන්න පුළුවන්. ඉතින් එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු ඊළඟ දවසේ. ඉතින් සියලු දෙනාටම ආයුබෝවන්. stay healthy.